Hi කොහොමද? ඉතින් ඔන්න අලුත් වීඩියෝ එකක් අරන් ආවා Fashion Talks channel එකෙන්. ඉතින් සුපුරුදු පරිදි මම shopping haul වීඩියෝ එකක් තමයි ඔයගොල්ලන්ට ගෙනාවේ. ඉතින් මේ channel එක බලන ගොඩාක් දෙනෙක් මගෙන් request කරන්නේ නිතරම වගේ shopping haul videos කරන්න කියලා. හැබැයි ඉතින් මාසෙකට shopping haul videos දෙක තුනක් කරන්න ටිකක් අමාරුයි මේ තියෙන තත්ත්වෙත් එක්ක. හැබැයි ඒ කොහොම වුණත් අනිවාර්යෙන්ම මාසෙකට එකපාරක් හරි මම shopping haul වීඩියෝ එකක් ඔයගොල්ලන්ට ගේනවා. ඉතින් මම අද ඔයගොල්ලොත් එක්ක බෙදා හදා ගන්න යන්නේ අගෝස්තු මාසයේ ඇතුළතදී මම මොනවද shop කරේ කියලා. එහෙනම් ගිහලා බලමු මොනවද මම අරගත්තේ කියලා. අගෝස්තු මාසයේ ඇත්තටම වැඩි දෙයක් මිලදී ගන්නට පුළුවන් හැකියාවක් තිබෙන්නේ නැහැ. හැබැයි කොහොම වුණත් පොඩ්ඩක් expensive purchases දෙක තුනක් කරපු හින්දා මගේ මේ මාසේ shopping budget එක ඉතා ඉක්මනින්ම ඉවර වුණා. හැබැයි මට gift කිහිපයකුත් හම්බුණා. මේ හැමදේම තමයි ඔයගොල්ලොත් එක්ක අද මම බෙදා හදා ගන්න යන්නේ. ඉතින් අපි ඉස්සෙල්ලම බලමු මම මොනවාද ගත්තේ කියලා. අපි ඉස්සෙල්ලම පටන් ගත්තොත් මගේ මේ මාසේ expensiveම purchase එක උනේ මෙන්න මේ ගෙස් එකෙන් ගත්ත item එක. ඉතින් මම ගෙස් එකෙන් ගත්තේ මෙන්න මේ hand bag එකක්. ඉතින් මෙන්න මේ බෑග් එක තමයි මම ගත්තේ ගෙස් එකෙන්. ඉතින් හරිම ලස්සන black බෑග් එකක්. ඉතින් මේක මට මම මේක දැන් ඔයගොල්ලන්ට පෙන්වන්න ඕන හින්දා නැවතත් මේ බෑග් එකට දාලා පෙන්නුවේ. හැබැයි මේ බෑග් එක තමයි මම ඕගස්ට් month එකේම හැමතැනම අරන් ගියේ මේ බෑග් එක. මම මේක පාවිච්චි කරා සෑහෙන මේ month එකේදී. ඉතින් හොඳටම බඩු දාන්න පුළුවන් හොඳ high quality බෑග් එකක්. මේකේ මේ වගේ compartments තුනක් තියෙනවා. ඉතින් හරිම high quality එකම මම හරිම ආසයි මේ මෙතන මේ පොඩි detailing එකක් තියෙනවා. මම හරිම ආස වුණා ඒ detailing එකට. මෙතන ගෙස් එකේ logo එක තියෙනවා. ඉතින් මේ බෑග් එක තමයි මම ඉස්සෙල්ලම purchase කරේ මේ month එකේ. ඒත් එක මගේ personally මේ හැම දෙයකින්ම මගේ personally favoriteම item එක කිව්වොත් හරියටම හරි. මේකේ price එක මම මේකේ tag එකත් ඇත්තටම තියාගත්තා නැත්නම් මට prices අමතක වෙන නිසා. මේක රුපියල් 24000ක් වුණා. මම මේක ගත්තේ one goal face එකේ ගෙස් එකේ තියෙන shop එකෙන්මයි. ඔයගොල්ලන්ට ගෙස් products ගන්න පුළුවන්. ඉතින් මේ දවස්වල පවතින lockdown situation එකත් එක්ක ඔයගොල්ලන්ට shopping ඒ shop එකට ගිහිල්ලා කරන්න අමාරුයි. හැබැයි ඔයගොල්ලන්ට පුළුවන් ඔඩෙල් එකේ website එකට ගියොත් එහෙම ගෙස් bags හරි ගෙස් එකේ ඕනම product එකක් ඒකෙන් ගන්න පුළුවන් වෙයි. මං හිතන්නේ මේකත් website එකේ ඇති. මං ඒක බලන්න බැරි වුණා. අනිවාර්යයෙන්ම හැබැයි ඇති මේක ඔඩෙල් website එකේ. ඊළඟට ඔයගොල්ලෝ දන්නවා මම නිතරම වගේ shopping යන තැනක් තමයි Aldo කියලා කියන්නේ. ඉතින් මේ බෑග් එක නම් ඇත්තටම මේ අහම්බෙන් ගත්ත බෑග් එකක්. මම වෙන වැඩකට මම shopping ගිහිල්ලා ඉන්න වෙලාවක තමයි මම මේ බෑග් එක දැකලා මම ගත්තේ. මොකද මම ගොඩක් වෙලාවට white hand bags පාවිච්චි කරනවා හරිම අඩුයි. මොකද මට පරිස්සම් කරන්න බැරි නිසා. හැබැයි මම හිතුවා දැන් ඔයගොල්ලන්ට මේ වීඩියෝස් උත් කරන එකේ අනිවාර්යයෙන්ම මං ගාව white bag එකක් තියෙන්න ඕනේ කියලා. ඉතින් මෙන්න මේ බෑග් එක තමයි මං ගත්තේ. හැබැයි මං හරිම ආස වුණා මේකේ තියෙන detailing වලට. especially මෙතන තියෙන මේ tassel detailing එකට සහ මේ detailing එකට හරිම ලස්සනයි. ඉතින් මේ ජාතියේ bags ගොඩක් වෙලාවල් වලට මම පාවිච්චි කරනවා Aldo එකෙන් ගත්තා. ඉතින් මේ වගේ හොඳ spacious bag එකක්. ඉතින් මේක නම් ඇත්තටම මම තාම පාවිච්චි කරේ නෑ. මේකේ මේ තාම tags පිටින්මයි තියෙන්නේ. මේ බෑග් එක මට price එක උනේ මේක 13950 කියන්නේ රුපියල් 14000ක් වගේ තමයි මට මේ බෑග් එක උනේ. ඉතින් මේ දවස්වල ස්පෙෂලි මම දැක්කා මම මේවා ගත්තට පස්සේ තමයි ඔෆර්ස් එනවා දැක්කේ. මම දැක්ක 40% 30% සමහර වෙලාවට 60% එහෙම ඔඩෙල් එකේ ඔෆර්ස් දාලා තියෙනවා. හැබැයි මම ගන්නකොට නම් මේ දෙකම ඔෆර්ස් වලට මට හම්බුනේ නැහැ unfortunately. ඉතින් bags විදිහට ගත්තේ මෙන්න මේ bags දෙක. ඊළඟට මම shop කරේ Levi's එකෙන්. ඉතින් Levi's එකේ denims දෙකක් විතර මම ගත්තා. මේක නම් හැබැයි ඒගොල්ලොන්ගේ online shopping තමයි මම කරේ. ඉස්සල්ලාම මම purchase කරේ මෙන්න මේ 724 කියන high rise straight leg denim එක. ඉතින් මම ගොඩාක් ආසයි Levi's එකේ denims වලට. ගොඩාක් high quality කාලයක් පාවිච්චි කරන්න පුළුවන්.
ඉතින් මේක මට උනේ රුපියල් 10950ක් වුණා මේ ඩෙනිම් එක. මේක හොඳ ලස්සන ෆිට් එකක් තියෙනවා මේ ඩෙනිම් එකට. අනිත් එක හරිම කම්ෆර්ටබල් මටීරියල් එක උනත්. අනිත් එක මම හරි ආසයි මේකේ කලර් එකටයි මේ ෆේඩින් එකටයි. ඊළඟට තවත් මම ගත්ත ලිවයිස් එකේ මෙන්න මේ ස්කිනි ජීන් එකක් ගත්තා. මේකේ මොඩල් නම්බර් එක ඇවිල්ලා 710 කියන සුපර් ස්කිනි ඩෙනිම් එක තමයි මේ. මම සාමාන්‍යයෙන් ගන්නේ 32 කියන ලිවයිස් එකේ සයිසස් යන්නේ මගේ 32 30 වගේ රේන්ජ් එක ඇතුලේ තමයි මගේ normally යන්නේ සයිසස්. මේක මට වුණා 9950ක් වුණා මේ ඩෙනිම් එක. ඉතින් මේක මම ගොඩාක් ආසයි මේකේ ෆිට් එකට. මොකද මේ සාමාන්‍යයෙන් ලිවයිස් එකේ එන සුපර් ස්කිනි ජීන්ස් එකම හරිම ලස්සනයි. ලස්සන ෆිට් එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ දෙක තමයි මම ගත්තේ ලිවයිස් එකෙන්. ඊළඟට සුපුරුදු පරිදි මගේ පර්සනලි ෆේවරිට් මම මාසෙකට අනිවාර්යයෙන්ම shopping යන තැනක් තමයි B fashion store එක කියන්නේ. ඉතින් අපේ ගෙවල් ගාවමයි තියෙන. ඉතින් නිතරම මම එතනට යැවෙනවා. ඉතින් ඒගොල්ලෝගේ අලුතෙන්ම ඇවිල්ලා තිබිච්ච ඇඳුම් වලින් මම ඩ්‍රෙසස් කිහිපයක් ගත්තා. පළවෙනියටම මේ දවස්වල ගොඩාක් ප්‍රසිද්ධයි මේ වගේ මේකට කියනවා අපි මිල්ක් මේඩ් ඩ්‍රෙසස් කියලා කියනවා. මේකේ මේ බස්ටේරියා එකේ තියෙන ඩිසයින් එකකින් හරිම ලස්සන ලොං ස්ලීව් එකක් තියෙන බලූන් ස්ලීව් එකක් තියෙන ඩ්‍රෙස් එකක්. මම ගොඩාක් ආස වුණා මේ ඩ්‍රෙස් එකට. හරිම කම්ෆර්ටබල් මේ ඩ්‍රෙස් එක. ඊළඟට මම ගත්තේ මෙන්න මේ හරිම කලර්ෆුල් ඩ්‍රෙස් එක. මේක ඇත්තටම පික්චර්ස් වලට එම හරිම ලස්සනයි. මෙන්න මේ colourful green and orange dress එක තමයි මම ඊළඟට ගත්තේ. මේකෙත් මේ වගේ balloon sleeve එකක් තියෙන්නේ, puff sleeve එකක් වගේ එකක් තියෙන්නේ. මේක හරිම flowy dress එකක්. ඒ වගේම මම හරි ආසනවා මෙන්න මේකේ මේ පිටිපස්සේ තියෙන පොඩි detailing එකට. හරිම ලස්සනයි. මේක මම ගත්තේ large කියන size එකෙන් තමයි මම ගත්තේ මේ short dress එක B fashion එකේ. ඉතින් ඊළඟට මම ගත්තේ මෙන්න මේ ටී-ෂර්ට් මටීරියල් එකේ තියෙන මේ ඔරෙන්ජ් කලර් ලස්සන ලොං ඩ්‍රෙස් එක. මේක හරිම කම්ෆර්ටබල්. ඉතින් මම ගොඩාක් ආසයි මේ වගේ ටී-ෂර්ට් ඩ්‍රෙසස් වලට ගොඩාක් කලාවට ටිකක් එහාට මෙහාට නිකන් නෝමල් තැන් වලට යනකොට ඇත්තටම මේ වගේ එකක් ඇඳගෙන යන්න තියෙනකොට මාරම කම්ෆර්ටබල්. ඒ වගේම මම තව එක ඩ්‍රෙස් එකක් ගත්තා ඒගොල්ලොන්ගෙම. මෙන්න මේ ලස්සන blue color dress එක. මම ගොඩාක් ආසයි මේ වගේ royal blue colors වලට. හරිම ලස්සනයි මේවා ඇඳම හරිම rich look එකක් තියෙනවා. ඉතින් මේකේ මේ මෙතන මැද තියෙන detailing එකට මම හරිම ආස වුණා. ඉතින් මේක ගත්තෙත් B fashion එකෙන් තමයි. ඉතින් අනිවාර්යෙන් ඔයගොල්ලෝ අහනවා මම ඇඳගෙන ඉන්න dress එක කොහෙන්ද කියලා. ඉතින් මේ ඇඳුමත් B fashion එකේ තමයි. හැබැයි ටික කාලයකට කලින් ගත්තේව. ගොඩක් වෙලාවට මම videos වලට අඳින ඇඳුම් කොහෙන්ද කියලා අහනවා. ඉතින් ගොඩක් වෙලාවට ඒව නම් මම ටික කාලයකට කලින් ගත්ත දේවල් තමයි ගොඩක් වෙලාවට ඇඳෙන්නේ. හැබැයි කොහොම වුණත් shopping hall එකේදී මම පෙන්නන දේවල් නම් ඒ අනිවාර්යෙන් මේ මාසය ඇතුළත ගත්ත ඒවා. ඉතින් ඔයගොල්ලන්ට ඒ stores සම්බන්ධ කරගන්නකොට අන්න ඒකත් පොඩ්ඩක් මතකයේ තබා ගන්න. ඉතින් මෙන්න මේ දේවල් තමයි මම personally shop කරේ. දැන් බලමු මට හම්බෙච්ච මේ මාසෙදී හම්බෙච්ච clothing accessories මේ වගේ gifts මොනවාද කියලා. ඉතින් මම තවත් ආස කරන ඒ වගේම මම model පවා කරලා තියෙන brand එකක් තමයි Ample Clothing කියන්නේ. ඉතින් Ample Clothing එකිනුත් මට outfit එකක් එවලා තියෙනවා. ඉතින් ඉස්සෙල්ලා මම පෙන්නන මෙන්න මේ pant එක casual wear එකක විදිහට වෙලා තියෙනවා. හරිම comfortable pant එකක්. ටිකක් අර මමි jean එකක් වගේ තියෙන pant එකක්. හොඳ loose comfortable pant එකක්. ඉතින් මේකේ pricing එක මම කිව්වොත් එහෙම මේක මට size එක වෙලා තියෙන XL කියන size එකෙන්. මේක රුපියල් 1750ක් වෙනවා මේ pant එක. හරිම comfortable මේක. ඒත් එක්ක මම අතට මෙන්න මේ top එකට ගොඩාක් ආස වුණා ඊටත් වඩා. මොකද මේක හරිම comfortable ඇඟේ තියෙනවා දැනෙන්නේ. හරිම light weight material එකක්. ඒත් එක්ක මම හරි ආස වුණා මේකේ design එකට. ඉතින් මේකත් ඕනම casual wear තැනකට ඇඳගෙන යන්න පුළුවන්. ඉතින් මේ top එකත් මට වෙලා තියෙන්නේ size XL කියන size එකකින්. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ picture එකෙත් මේක මේ අතේ එහෙම ලස්සන detailing එකක් තියෙනවා. ඉතින් හරිම ලස්සනයි. Thank you Ample Clothing මට මේ ඇඳුම එව්වට. ඉතින් මේ top එකේ price එක අපි කතා කරොත් එහෙම රුපියල් 1450ක් වෙනවා මේ top එක. ඊළඟට මට තවත් gift එකක් එවලා තිනවා මෙන්න මේ සජිනෝවා කියන page එකෙන්. ඉතින් හරිම ලස්සන dress එකක් තමයි ඒගොල්ලෝ මට එවලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ dress එක තමයි ඒගොල්ලෝ මට එවලා තියෙන්නේ. හරිම ලස්සන floral dress එකක්. හරිම colourful. ඒත් එක මම හරි ආස වුණා මේකේ මේ neckline එකේ තියෙන ruffle detailing එකට. ඉතින් මේක මට එවලා තියෙන්නේ UK size 14 කියන size එකෙන් තමයි මේ ගවුම මට එවලා තියෙන්නේ. ඉතින් හරිම ලස්සනයි. Thank you සජිනෝවා page එකට මේ dress එක මට එව්වට.
ඊළඟට තෑගි ගොඩාරියක් එවලා තියෙනවා මෙන්න මේ Hope Accessories කියන page එකෙන්. අපි බලමු මේ බෑග් එක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. තෑගි ගොඩාරියක් එවලා තියෙනවා. ඉස්සෙල්ලා මට ඒගොල්ලෝ එවලා තියෙනවා මෙන්න මේ ෂෝල්ඩර් බෑග් එක. හරිම කියුට්, හරිම කලර්ෆුල් ෂෝල්ඩර් බෑග් එකක් තමයි මේ. ඉතින් මේ වගේ ෂෝල්ඩර් බෑග්ස් තමයි මේ දවස්වල හයි ට්‍රෙන්ඩ් එකේ තියෙන්නේ. ඉතින් මේ වගේ හොඳට බඩු දාන්න ඉඩක් තියෙනවා පොඩි උනාට. ඒත් එක්ක මට තව එවලා තියෙනවා මේ වගේ ස්ක්‍රන්චීස්. ඉතින් ඒගොල්ලෝ ගාව මේ වගේ සිල්ක් ස්ක්‍රන්චීස් තියෙනවා. ඉතින් කොණ්ඩේ ගැට ගැහෙන්නේ නැති වෙන්න තියාගන්න මේ වගේ සිල්ක් ස්ක්‍රන්චීස් මම ගොඩක් වෙලාවට පාවිච්චි කරනවා. ඉතින් රුපියල් 100ක් වගේ තමයි එකක් වෙන්නේ. thank you so much මට මේක එව්වට. ඊළඟට මට එවලා තියෙනවා ටී-ෂර්ට්ස් ටිකක්. ඉතින් හරිම ලස්සන මෙන්න මේ වගේ printed t-shirt එකක් එවලා තියෙනවා. ඉතින් මේ දවස්වල ගොඩක් වෙලාවට මම denim එකයි මේ වගේ t-shirt එකක් තමයි ගොඩක් තැන් වලට ඇඳගෙන යන්නේ. හරිම comfortable නිසා. ඉතින් මෙන්න මේ t-shirt එකක් මට එවලා තියෙන්නේ Hope Accessories කියන page එකෙන්. ඉතින් මේ t-shirt එකේ මට එවලා තියෙන size එක XL කියන size එකෙන් තමයි එවලා තියෙන්නේ. ඉතින් මේක රුපියල් 1200ක් වෙනවා. ඒගොල්ලෝගේ page එකට ගියොත් ඉතින් ඔයගොල්ලන්ට වැඩි විස්තර දැනගන්න පුළුවන්. ඒ වගේම තව t-shirt එකක් මට එවලා තියෙනවා. හරිම ලස්සන white color t-shirt එකක්. මම දන්නේ ඔයගොල්ලන්ට මේ කැමරා එකේ පෙනේද කියලා. කොහොමද මේ picture එකේ ඔයගොල්ලන්ට පෙනේ මේකේ detailing එක. මම හරිම ආසයි මෙන්න මේ කෑබෑ කාටූන් එකේ characters ටික තමයි තියෙන්නේ. ඉතින් පොඩි කාලේ අපි මේ කාටූන් එක ගොඩාක් බලපු කාටූන් එකක්. මම personally ගොඩාක් ආස වෙච්ච කාටූන් එකක්. ඉතින් thank you so much මේ t-shirt එක මට එව්වට. ඉතින් මේකත් රුපියල් 1200ක් තමයි වෙන්නේ. ඊළඟට මේ දවස්වල මේ high trend එකේ තියෙනවනේ මේ tie and dye prints එක්ක තියෙන t-shirts and dresses එහෙම. ඉතින් Hope page එකේ තියෙන signature style එක තමයි tie and dye t-shirts and dresses. ඉතින් ඒගොල්ලෝ මට ඒගොල්ලෝගේ signature tie and dye t-shirt එකක් එවලා තිනවා. හරිම ලස්සනයි. අන්තික මේ t-shirt එක මාරම comfortable. ඉතින් මේකේ මට size එක එවලා තියෙන්නේ XL කියන size එක. ඉතින් ඔයගොල්ලන්ට මෙතන picture එකෙන් පේනවා ඇති මේක කොච්චර ලස්සනට fit එක තියනවද කියලා. ඉතින් මේකේ price එක වෙන්නේ රුපියල් 1100ක්. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් page එකට ගියොත් එහෙම මේකේ තව මොනවද තියෙන colors කියලාත් බලන්න. ඒ වගේ මෙයාලා මට එවලා තියෙනවා tie and dye dress එකකුත්. හරිම ලස්සන green and yellow tie and dye dress එකක් තමයි මේක. t-shirt dress එකක් හරිම comfortable මේකත්. මේකෙත් size එක මම බැලුවොත් XL කියන size එකෙන් තමයි මේක මට එවලා තියෙන්නේ. ඉතින් මේකේ price එක ගැන කතා කරොත් එහෙම මේක රුපියල් 1500ක් වෙනවා මේ dress එක. ඒත් එක මේ හැමදේම මට ඒගොල්ලෝ දාලා එව්වේ මෙන්න මේ වගේ ලස්සන tote bag එකක හරිම ලස්සන print එකක් තියෙනවා Hope කියලා. ඉතින් මේ බෑග් එක උනත් ඔයගලන්ට ඒගොල්ලන්ගෙන් මිලදී ගන්න පුළුවන්. කොහේ හරි එහෙම යද්දී ඔයගලන්ට බඩු දාගෙන එන්න කරන්න එහෙම හරිම ෂෝක් අර ප්ලාස්ටික් පොලිතින් බෑග් ගේනවට වඩා. ඉතින් මේ බෑග් එක රුපියල් 950ක් තමයි වෙන්නේ. මෙන්න මේ දේවල් තමයි මම ෂොප් කරේ සහ මට තෑගි විදියට හම්බ වෙච්ච දේවල් විදියට තියෙන්නේ. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එක ආසාවෙන් බලන්න ඇති. ඒත් එක්කම මේ වීඩියෝ එකේ එන්ජොයි කරන්න ඇති කියලා හිතනවා. ඉතින් අලුත් වීඩියෝ එකකින් අපි ඉක්මනටම එහෙනම් හම්බමු. එතකම් පරිස්සමෙන් ඉන්න. අමතක කරන්න එපා අනිවාර්යයෙන්ම එළියට යනකොට ෆේස් මාස්ක් එකක් දාගෙන යන්න. මොකද මේ දවස්වල මේ තියෙන කොරෝනා තත්ත්වයෙන් අපිට බේරෙන්න පුළුවන් වෙන්නේ අපි පරිස්සම් වුණොත් විතරයි. ඉතින් ඒක නිසා අනිවාර්යයෙන්ම ෆේස් මාස්ක් එකක් යන තැනක දාගෙන යන්න අමතක කරන්න එපා. ඒ වගේම hand sanitizer එකකුත් නිතරම පාහේ තමන් ගාව තියාගෙන පාවිච්චි කරන එක ඉතාමත්ම වැදගත්. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බමු. එතකම් පරිස්සමෙන් ඉන්න. bye.